මහා කබ ඇදීමේ තරගයයි මේ. කබ ඇදීමේ මහා තරගයයි. 1 2 3. අපි දිනුවා මෙහෙට එනකන් ආවා, තව අවසාන වටේ. නෑ වැඩ මේ පැත්තට එන්න. ඔව් අවසාන වටේ. දැන් අවසාන වටේ. මේකත් අපි කොහොම හරි වීරය ගහමු. හැපෙන්නේ නෑ මේ. ඔව් අපිට ආවා, අපිට ආවා. තමයි කකුල් තියෙන්නේ. ඔව්. තරගේ වාගේ නෙමෙයි අත්තට තුවාල වල සල්ලි බඳිනවා උඹලා. අවසාන වටේ තමයි. අර තුවාල වුණා. දෙකයි. තුවාල මේ බලපන්. ආයි වට තුනක් කියන්නේ ඒ තියෙනවා. වට තුනක් කියන්නේ පිස්සුද බං, මේ අත කැපිලා. වට තුනක් වුණා තුන්වත් ආ තුන්ටුවක් දාන්න. තුන්ටුවක් දාන්න. මත් කැපෙනවා බං. මේ ඉස්සෙල්ලා අපි දිනුවා. මත් කැපෙනවා. මේ බබා මේ දෙපැත්තෙම නායක දෙන්නට එන්න කිව්වා තුන්වත් දෙන්න ඔව් තව එකක් තියෙනවා. නෑ ආ දැන් නෑ. දැන් නායකයෝ දෙන්නා ගිහින් තුන් උඩ දාලා ඉල්ල ඒකත් එක එක. එහෙම කරමු. ඔව් මං ජීවිත බලන්නේ නෑ. අදින්න බෑ. ඔව් පළමු දැන් උන් කබ ඇදීමේ තරගය අවසానයි. සියලුම දෙනා ඉස්සරහට වෙමින් දැන් විනාඩි 5ක විවේක කාලයක් ලබා දෙනවා. දෙන්න එපා දෙයියනේ. විවේක දීලා බෑ. විවේක දීලා හරියන්නේ නෑ. මේ ඉතින් අපේ මේ කබ ඇදීමේ තරගයට මේ තරගය කබ ඇදීමේ තරගය. මන්. ඔයාලා.